පෙට්‍රල් ලීටරයකට කිලෝමීටර් 20ක් කරන 78,000කට නිසාන් සමාගමෙන් එන අලුත්ම SUV car එක මෙන්න. ලෝකෙම පොර කකා ගන්න අලුත්ම වාහනයට ලංකාවෙත් ලොකු පෝලිමක්. ආර්ථික අර්බුදයෙන් පසු ලංකාවට වාහන ආනයනය කිරීම 2025 වර්ෂයේ සිට ආරම්භ වුවද අලුත් වාහනවල මිල සෑහෙන්න ඉහළ ගිය නිසා ආනයනය කරන ලද වාහන පවා විකුණා ගැනීමට නොහැකි තත්ත්වයක් මතුවූ බවයි වාහන ආනයනකරුවන් පවසා සිටියේ. ඒ අනුව නිසාන් සමාගම විසින් අලුත්ම SUV රථයක් නිසාන් මැග්නට් නමින් හඳුන්වා දී තිබෙනවා. වර්තමානයේ වාහනවල පවතින සියලුම නවීන තාක්ෂණයද මෙම වාහනයේද පවතින බවයි වාර්තා වන්නේ. හැඩයෙන් හොන්ඩා වෙසෙල් හෝ ටොයෝටා CHR type එකට එන මෙම වාහනයේ ඉන්ධන කාර්යක්ෂමතාවය පෙට්‍රල් ලීටරයකට කිලෝමීටර් 20ක් බවයි වාර්තා වන්නේ. එන්ජින් ධාරිතාව 16 cc වන මෙම වාහනය මැනුවල් සහ ඔටෝ ගියර් යන දෙකෙන්ම පැමිණෙන අතර මෙහි වැට් ඇතුළත්ව සියලුම බදු ඇතුළත් අඩුම මිල 78,000ක් බවයි AMW ආයතනය පවසා සිටින්නේ. තවද ඔප්ෂන් අනුව කාණ්ඩ කිහිපයක් යටතේ වාහන පවතින අතර ඒවායේ මිල ගණන්ද ඉහළ යා හැකි බවයි වාර්තා වන්නේ. ඉතින් පරණ වාහන ගිනි ගණන් වලට ගන්නේ නැතුව මේ නිසාන් වාහනය මිලදී ගැනීම ගැනත් ඔයාලට හිතෙන දේ කමෙන්ට් එකක් දාගෙන යන්න.